ශානා ශානා ඔබ අහනවද මගේ ස්ටෝරිය? මගේ ස්ටෝරිය. බාබා. මගට මැස්සමං නොබෙබි ඉස්ස මං ඉදි මග හැරියේ අවසානයේ කලකට ඉස්සලා දෙවඟන වෙස් වලා මං ළඟට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං හිත් මම පණ පිටි සඳ මාලේ සිඳි යන සුද්දගේ සැලරෙ නිවන් දකි වන යනෙච්චන් සංසාරේ මලකට මැස්ස මං නොබෙබි ඉස්ස මං ඉදි මග හැරියේ අවසානයේ කලකට ඉස්සලා දෙවඟන වෙස් වලා මං ළඟට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සඳ මාලේ සිඳි යන සුද්දගේ සැලරෙ නිවන් දකි වන යනෙච්චන් සංසාරේ. තෝගේ තෝ මගේ පුංචි තරු රැන ඒ මගේ ලෝකේ වට කරගෙන මට ගෙන ඉන ඒ දෙන්නෙක් එක්ක බෙදන් කන්න වුණා මගේ නෝනා හරියට ගුද්දිල මුසිර එකතු වෙලා වැව්වා වගේ විනා ඒ ලෙඩ්ඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මම උඹට ආදරේ කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට කියමු කිව්වම ඒවා දැම්මා පව්වට උඹේ ඇඩ්‍රස් එකවත් කිව්වට බොල මං පුනා පුනා අව්වට. පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇව්වා. පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹ රහට කෑම එව්වා වෙලා අත උඩින්ම කිව්වා නේ මං කටක් කාලා කඩවල් දෙකක් උඹට අර කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද කවි තියලා දෙයියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙරම් පුරලා ළඟට ගත්තේ උඹ වින්දලා. උඹ ගියා පැතුරත් ලෝකෙම කෙල්ලේ යද්දි මං හැරලා. මුළු මොහොත අස මම දැන් ඉන්නේ හීතලේ මගේ තනිය රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. කලබර වැටු මම රැවටුණා උඹේ රැගිනට කිස් කෝප වටේ තියා මං දැන් ගෙදර යන්නේ රු හිතේට. මං ගෙදර යනවා රු හිතේට. සාක්කුවේ තියන් බෝතලේ අතේ තියන් ඔව් මං ගෙදර යනවා රු හිතේට. මලකට මැස්සා මං රොම් පිටිස්සේ මං ඉදි මග හැරි ගියා අවසානයේ කලකට ඉස්සලා දෙවඟන වෙස් වලා මං ළඟට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒ පම පණ පිටි සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරි නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. මසේ කීලි දැකේ දැකපු ගමන් වැදුනා බොකේ ඒකී පිළිවෙලකට මුල ඉඳන් මසේ මැරෙනි වාක්කේ වා මන්ද වුණා ඒකී බස්ස ලොකු බෝලේ මව ගසින්ම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන්. කල් ගියා ටික ටික දින ගෙවුණා එක දෙක සුදු මූණ පුරතලය හැමදේම දැක දැක මචං උඹට කෝ මං කියලා ඉවර කරන්නට පල් වෙලා ඇටි ගෑවිලා මචං චොර වෙනවා මගේ දුක. පොඩි පටි බෑනා මගේ නැන්දගේ සුදු බෑනා දුර ඉඳන් හොට්ට දාන බබ්බ මට හොඳින් පේන කලකන්නේ මහ සෝනා අරන් ගියා මගේ නෝනා මගේ ගැස්ස වගේ පිරෙන පොඩ්ඩක් තට්ටු කරවල් ශානා ඒ ඔයා මගේ ආන කියලා ඔළුව ඉඹලා සුදු කියලා හිටපු එකී ගියා හොටු හුර පුලෙන් සුවක් කියලා අපේ අම්මා බත් කනලා අනකෝ පුතේ අර උඹේ සුදු නෝනා කියලා. දුකයි මචං ගොඩක් වා බොන්න යෙදුනා නම් තව රට්ටු ආන ප්‍රශ්න වලට බෝ බං දෙන්න උත්තර. ලැජ්ජාවේ සන්තෝසයි තාමත් මම තනි කඩයි උඹ වගේම මාත් බලනවා මංගල කිකිලි පත්තර. අත්තනායක දෙවියන්ගේ පිහිටයි සඳමාලි. මලකට මැස්සා මං රොමි පිටිස්සේ මං ඉදි මග හැරි ගියා අවසානයේ කලකට ඉස්සලා දෙවඟන වෙස් වලා මං ළඟට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං එපම පණ පිටි සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරි නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ.